සුබෝදෑසනක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම Diaries with Baby channel එකේ අලුත්ම වීඩියෝ එකක් අරගෙන ආවේ. ඔයාලව මේ සැරේ ගෙනියන්න හදන්නේ ලස්සන හොටෙල් එකකට. ඉතින් හොටෙල් එකේ විස්තර කරන්න කලින් මං හිතුවා ඔයාලව room tour එකක් මේකේ එක්කගෙන යන්න. ඉනි විලා number 2 එකේ මේ තමයි ඒකේ private pool එක. මං හිතනවා ඔයාලා අදහසක් ගන්න ඇති හොටෙල් එකේ රූම් එකේ මොනවද තියෙන්නේ කියලා. අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකෙන් හොටෙල් ටුවර් එකකින්. හරිද? ඊළඟ වීඩියෝ එකෙන් මං හිතනවා ඔයාලට කුරුළුබැද්ද වගේම ජෙට්වින් ලයිට් හවුස් එකෙත් ලස්සන වීඩියෝ එකක් ඔයාලට ගේන්න. අපේ channel එක subscribe කරන්න කලින් නැත්නම් දවසක් පතන ඔයාලා හැමෝටම ඉක්මනින් අනිත් වීඩියෝ එකෙන් හම්බ වෙමු අපි.